මේ තියෙන්නේ ගොයම් පාගන යන්ත්‍රයක්. මෙය නිෂ්පාදනය කරන්නේ ඌව පරණගම ගාමිණී කුමාරසිරි යන අය ඔහුගේ මේ ඉපයුමක්. මෙය කුඩා ලීසි තියෙන හේවැලි තියෙන ස්ථාන කරා ගෙන යන්නට පුළුවන්. මේ කෑලි තුනකට මෙම කොටස වෙන් කරගන්න පුළුවන්. එන්ජින් එක, මේ යට කොටස, උඩ කොටස, ඒ වගේම මේ ගොයම් යොමු කරන ස්ථානය මේ මෙතනින් තිබෙනවා. ඒ වගේම මේ ඒ ගොයම් පෑගීමේදී කාටුව බොල් මෙම ස්ථානයෙන් මේ ඉවත් කරනවා. ඒ වගේම පිදුරු කොටස මෙම ස්ථානයෙන් පිටතට විසි කරනවා. ඒ වගේම ගොවියෙකුට පහසුවෙන් එහා මෙහා කරගත හැකි පහසුකමට මේ නිෂ්පාදනය කර තිබෙනවා. ඒ නිසා මේ ඔබගේ කටයුතු පහසුවෙන් කර ගැනීමට මේ යන්ත්‍රය වඩා සුදුසුයි. ඒ නිසා ඔබත් එය මේ යොමුවට ගන්නවා නම් හොඳයි. කුඩා කඳු සහිත ප්‍රදේශයේ එහා මෙහා ගෙනියන්න පහසු නිසා මේ ගොඩාක් වාසිදායකව කටයුතු කරගන්න පුළුවන්.